හායි අපි අද කතා කරන්නේ ග්‍රේඩ් 1 සිසුන් සඳහා ස්පෝකන් ඉංග්ලිෂ්. Good morning. සුබ උදෑසනක්. අපි සුබ උදෑසනක් කියන එකට ඉංග්‍රීසි වලින් කියන්නේ good morning කියලා. ඔයාට කොහොමද කියලා අපි ඉංග්‍රීසි වලින් අහන්නේ කොහොමද? How are you? How are you? මම හොඳින්. මම හොඳින් කියලා කියන්නේ කොහොමද? I am fine. What's your name? ඔයාගේ නම මොකද්ද? What's your name? ඔයාගේ නම මොකද්ද? My name is Eshani. My name is Eshani. එතකොට මගේ නම කියන්නේ කොහොමද? My name is කියලා ඔයාගේ නම කියන්න ඕනේ. ඔයාගේ වයස කීයද? ඔයාගේ වයස කීයද කියලා අපි ඉංග්‍රීසි වලින් අහන්නේ කොහොමද? How old are you? How old are you? I am 6 years old. මට වයස අවුරුදු 6යි. මට වයස අවුරුදු 7යි කියලා කොහොමද කියන්නේ? I am 7 years old. මට වයස අවුරුදු 5යි කියලා කොහොමද කියන්නේ? I am 5 years old. I am a girl. මම ගැහැණු ළමයෙක්. මම ගැහැණු ළමයෙක් කියලා කොහොමද කියන්නේ? I am a girl. I am a boy. මම පිරිමි ළමයෙක්. එහෙනම් අපි පිරිමි ළමයෙක් නම් කොහොමද කියන්නේ? I am a boy. I am in grade 1. මම ඉන්නේ පළමු ශ්‍රේණියේ. එතකොට මම ඉන්නේ දෙක වසරේ කියලා කොහොමද කියන්නේ? I am in grade 2. Thank you teacher. ස්තුතියි ගුරුතුමිය. අපි කාට හරි ස්තුතියි කියලා කොහොමද කියන්නේ? Thank you.